ජීවිතය කියන්නේ හරි ඉක්මනට නවතින ගමනක් එක මොහොතකදී. ඒත් අපිට දවසක වැඩ වලින් බේරෙන්න බෑ. අපිට ඒ දවසම වැඩේ කරන්න සිද්ධ වෙනවා. සමහර විට ඒ දවසක වැඩ කියලා අපිට පෙන්නන්නේ අපිට ඇත්ත හොයාගන්න තියෙන අවස්ථාව මග අරව ගන්න වෙන්න පුළුවන්. සමහර විට ජීවිතේ ඇත්තටම මොකද්ද කියලා හොයාගන්න අපිට තියෙන අවස්ථාව මග ඇරිලා යන්න වෙන්න පුළුවන්. ඒත් අපි කරන්නේ දවස ගානේ එකතු කර කර දවස ගානේ දවසින් දවස අපිට ඇති වෙන බලාපොරොත්තුත් එක්කලා ජීවිතේ එකතු කරන එක. ඔව්, ජීවිතේ එකතු කරනවා. හැබැයි ජීවිතේ කියන්නේ එක තප්පරයකදී නැති වෙලා යන දෙයක්. ඉතින් නැති වෙලා යන දෙයක් මොනාටද එකතු කරන්නේ කියලා අපි කොච්චර හිතුවත් අපි එකතු කරනවා. ඒත් කිසිම එකතු කරපු දෙයක් ගෙනියන්න අපිට සිද්ධ වෙන්නේ නෑ. නමුත් අපිට සිද්ධ වෙනවා එක මොහොතක් වෙනුවෙන්, ඒ කියන්නේ ජීවිතේ මරණය වෙනුවෙන්, ඒ මරණය එනකන් දහසක් වැඩ කරන්න. බැංකුවට යන්න ඕනේ, සුපර් මාකට් යන්න ඕනේ, ව්‍යාපාර වැඩ කරන්න ඕනේ, රැකියාවක් කරන අය රැකියාව කරන්න ඕනේ. මේ හැමදේම කරන්න ඕනේ. මේ මගේ ජීවිතේ එහෙම ගෙවෙන කාලයක්. අපි හැමෝටම වගේ. නතර කරන්න අමාරුයි. හැබැයි නතර කරන්න ඕනේ කියලා මට දහස් වර, දස දහස් වර හිතෙන ජීවිතයක්.